ආයුබෝවන් කියලා පිළිගන්නවා Next Generation YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ අපේම කියලා URL එකක් හදන්නේ කොහොමද ඔයාලගේ YouTube channel එකට. මුලින්ම ඔයා චෝරම් මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එක on කරගන්න ඕන. on කරලා ඒකේ search කරන්න ඕන YouTube Studio කියලා. මෙන්න මේ විදිහට තමයි ස්ටුඩියෝ මේව කරන්නේ. හරි, දැන් ඔයාලට පේනවා ඇති මුලින්ම එනවා YouTube Studio කියලා. ඒකට ක්ලික් කරන්න. හරි, තව පොඩි වෙලාවක් යනවා. මේ පොඩ්ඩක් තප්පර 10ක් වගේ පොඩි වෙලාවක් යනවා ඒක ඉන්න. මේක ආවට පස්සේ මේ කොනේ තියෙන ලිස්ට් එකේ වලට පේනවා ඇති මැජික් කැස්ටියක් වගේ කස්ටම් මේක අපිටම කියලා එක හදන්න තියෙන්නේ. එන්න එක ක්ලික් කරලා කස්ටමයිසේෂන් මේක ක්ලික් කරලා එතෙන්ට ගියාම බේසික් ඉන්ෆෝ එකට යන්න ඕනේ. මෙන්න මේ විදිහට ඒක ඩෙස්ක්ටොප් සීට් එකක් කරගන්න ඕන. බේසික් ඉන්ෆෝ ගිහිල්ලා පල්ලෙහාට යනකොට channel URL කියලා පෙන්නනවා. ඒකේ තියෙනවා set custom URL for your channel. එතකොට ඔයාලගේ නම දාලා ඔයාලට පෙන්නනවා මෙන්න එහෙම youtube.com එලිරක් එහෙම පෙන්නනවා. ඒක එච්චරයි කරන්න තියෙන්නේ. පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ පබ්ලිෂ් කරාම ඇත්තටම ඔයා මේක කරනවද කියලා අහනවා. ඊට පස්සේ confirm දෙන්න ඕන. පොඩ්ඩක් හරි confirm කරාම පොඩ්ඩක් වෙලා ගියාම මේ වෙනවා go to channel කියලා වැටෙනවා. හරි, දැන් අපි link එක copy කරගෙන දැන් මේක අපි වැඩද කියලා බලන්න අපි හරි දැන් link එකට click කරා. හරි, අපේ channel අපේ link එක හරි